වණක්කම් ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ. ඔන්න ටීචර් චූටි පොඩ්ඩන්ට සංඛ්‍යා එකේ ඉඳන් 10ට ගණන් කරන විදිහ කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් ටීචර් ඉස්සෙල්ලාම එකේ ඉඳන් 10ට ගණන් කරන්නම්. ටීචර්ත් එක්කම ඔයාලත් ගණන් කරන්න. ඔන්డ్రు, ඉරණ්ඩු, මූන්ඩ්රු, නාන්ගු, අයින්දු, ආරු, ඒලු, එට්ටු, ඔන්බදු, පත්තු. දැන් ඕක ටීචර් මේ විදිහට කියලා දෙන්නම්කෝ. ඔන්ඩ්රු ඔන්ඩ්රු කීයද? ඔන්ඩ්රු ඔන්ඩ්රු. ඉරණ්ඩු. ඔන්න ඔයාලා ටීචර් දැන් කියද්දි ඔයාලා උත්තරේ හොයාගෙන කියන්න ඕනේ. ටීචර් උත්තරේ කියනවා, ඊට කලින් ඔයාලා ඔය පැත්තේ වීඩියෝ එක බලනකොට කියන්න ඕනේ. ඉරණ්ඩු ඉරණ්ඩු. නාන්ගු. මූන්ඩ්රු මූන්ඩ්රු. ආරු. නාංගු නාංගු. එට්ටු. අයින්දු අයින්දු. පත්තු. දැන් ටීචර් අහන්නම්කෝ මෙහෙම. මූන්ඩ්රු නාන්ගු. මූන්ඩ්රුම් නාන්ගුම් 3යි 4යි එකතු කරාම කීයද? ඒලු 7යි. ඊගාවට නාන්ගු අයින්දු. නාංගු 4 අයින්දු 5. නාංගු අයින්දු එකතු කරාම කීයද? නාංගුම් අයින්දුම්. ඔන්පදු ඔන්බදු ඔන්පදු දෙකම කියනවා. ඔන්න දැන් ටීචර් එකේ ඉඳන් 10ට ඔක්කොම ඉලක්කම් ටික කියන විදියට ඇහුවා ප්‍රශ්න ටික. හරි ටීචර්ත් එක්ක ආයි පාරක් කියමු. ඔන්ඩ්රු ඉරණ්ඩු මූන්ඩ්රු නාන්ගු අයින්දු ආරු ඒලු එට්ටු ඔන්බදු පත්තු. ඊට පස්සේ ඔය චූටි පොඩ්ඩ මේක බලනවා නම් එකේ ඉඳන් 10ට ඔන්න හරි. දැන් අපි 11 ඉඳන් 15ට ගණන් කරමු. පදිනොන්ඩ්රු ඔන්න 10 තියෙනවා එකක් එකතු කරාම 11යි. පදිනොන්ඩ්රු. පන්නිරණ්ඩු 12. පදින්මූන්ඩ්රු 13. පදිනාන්ගු 14. පදිනයින්දු 15. හරිම ලේසි ගණන් කරගෙන යන්න. අමතක වෙද්දි ටීචර්ගේ වීඩියෝ එක ආපහු බලන්න. තනියම කියන්න පුළුවන් වෙන විදිහට ඔයාලම පාඩම් කරලා කියන්න. ආයෙම ටීචර් මේ ඉලක්කම් ලියන වීඩියෝ එකත් අරගෙන ලියන විදිහ අකුරු මොනවද හරිම විදිහට ටීචර් ලියන්න කියලා දෙන වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු. ආයුබෝවන් වණක්කම්.